Welcome to OK Good Advice YouTube channel. අපි ජීවත් වෙන සමාජයේ ඕනතරම් පේන්න තියෙනවා ආදරයක් හින්දා ප්‍රතික්ෂේප වුණ පුද්ගලයෝ. තමන් ආදරය කරපු කෙනා තමන්ව දාලා ගියහම ඒ වේදනාව මානසිකව දරා ගන්න ටිකක් අමාරුයි. ඒ වෙලාවට මොනවා කරන්නද කියලා හිතාගන්න බැරි තරමටම මිනිස්සෙක් මානසිකව වැටෙනවා. මේ වගේ ප්‍රතික්ෂේප වීමකට ලක් වුණාම ගොඩක් අය කරන්න හිතන්නේ තමන්ගේ ජීවිතේ නැති කරගන්න එක. මෙන්න මේ වගේ හදිස්සි ප්‍රතික්ෂේප වීම වලට ලක් වුණාම කලබල නොවි තීරණ ගන්න පුළුවන් නම් අපි ශනිකව ගන්න වැරදි තීරණ වලින් අපිට බේරෙන්න අවස්ථාව ගොඩක් වැඩි. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. Rejection number 2. ප්‍රතික්ෂේප වීමකින් පසු තමන්ගේ ජීවිතේ නැවත ගොඩනගා ගන්න පුද්ගලයෙක් වෙන්න. Number 1. හැඟීම් වලට ඉඩ දීලා තීරණ ගන්න එපා. ඔයා ආදරෙන් ප්‍රතික්ෂේප වෙලා ඉන්නවනම්. මොකද ඒ වේදනාවෙන් අපිට හිතෙනවා අපි ගාව ලොකු අසරණකමක් තියෙනවා කියලා. මේ ලෝකේ හැම කෙනෙක්ට වගේම ඒ වගේ හැඟීමකට මූණ දෙන්න දවසක් එනවා. හැමදේම නැති වුණා කියලා හිතන වෙලාවක තීරණයක් ගන්නවා කියන්නේ ඒක ගොඩක් අවදානක්. ඒ වගේ හැඟීමක් දැනෙනකොට අපි අපේ ජීවිතේ හොඳ තීරණ ගන්න වග බලා ගන්න ඕනේ. අද ඔයා දුක් වෙනවා නම් ඔයාට හැමදේම නැති වුණා මම දැන් වටින්නේ නැහැ කියලා ඔයාට හිතෙනවා නම් ඒකෙන් කියවෙන්නේ නැහැ ඔයාගේ වටිනාකම අඩු වුණා කියලා. ජීවිතේ ඔයාට හම්බෙන ලොකු ඔපචුනිටි එකක් කියලා ඔයා හිතන්න. පොඩි කාලයක් අරගෙන හැඟීම් සංසුන් කරගන්න. ඔයාව තේරුම් ගන්න පුළුවන් හොඳ යාළුවෙක්ට මේ දේ කියලා හිත නිදහස් කරගන්න. ඔයාව ප්‍රතික්ෂේප කරපු එයා ළඟ වැඳ වැටිලා ආදරේ හිඟා කන්න නම් හිතන්නවත් එපා. ඒ මොකද ඒකෙන් වෙන්නේ තව තවත් ප්‍රශ්නේ දුර දිග යනවා මිසක් විසඳෙන එක නන් නෙමෙයි. තමන්ව ප්‍රතික්ෂේප කරපු කෙනෙක්ට දෙන්න පුළුවන් හොඳම උත්තරය තමයි තමන්ගේ පාඩුවේ නිහඬව ඉන්න එක. Number 2. ඔයාගේ පෞරුෂය තව තවත් වැඩි දියුණු කරගන්න ඔයා දීලා තියෙන්නේ මොන වගේ තැනක්ද? කිසිම කෙනෙක්ගේ තීරණයකට බෑ ඔයාගේ වටිනාකම මොන වගේ තැනක තියෙනවද කියලා තීරණය කරන්න. ඒක තීරණය කරන්න පුළුවන් ඔයාටම විතරයි. ඔයා ආදරය කරපු කෙනා ඔයාව ප්‍රතික්ෂේප කරන් පස්සේ ඔයාගේ පෞරුෂය නැති වෙලා වගේ හැඟීමක් ඔයාට දැනෙන්න පුළුවන්. හැබැයි එහෙම හිතන එකෙන් ඔයා හිතන්න ඕනේ තමන්ගේ වටිනාකම තව තවත් ඉහළ නංවා ගන්න. ඔයා තව තවත් ශක්තිමත් වෙලා අලුත් ගමනක් යන්න අවස්ථාවක් ඔයා හදා ගන්න ඕනේ. දැන් ඔයාට ඕන වෙන්නේ ඔයාගේ මානසික ශක්තිය වැඩි කරගන්න එක. ඔයාගේ අරමුණ ගැන විශ්වාසය තියාගෙන මේ ගේම් එක කොහොම හරි ගහන්න ඕනේ. කොච්චර ඔයා ප්‍රතික්ෂේප කරත් පරාජය බාරගන්නේ නැතුව ඔයාගේ පෞරුෂය තව තවත් වැඩි කරගන්න සටන් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට පුළුවන් නම් ඔයාගේ අරමුණ පැහැදිලිව අඳුරගෙන ඔයාට තීරණ ගන්න ඔයා වින් කරලා ඉවරයි. Okay. Number 3. අතීත මතකයන් වලට ඔයාව වටන්න දෙන්න එපා කිසිම වෙලාවක. ප්‍රතික්ෂේප වීමකින් පස්සේ අපේ අතීත මතකයන් සිහිපත් වෙන්න ඉඩ කඩ ගොඩක් වැඩි. හැබැයි එහෙමයි කියලා ඒ මතකයන් ආය පාරන්න යන්න එපා. ඒ මොකද ඒකෙන් ඔයාගේ හිත තව තවත් තුවාල වෙන එක විතරයි වෙන්නේ. ඉතින් ඒකෙන් ඔයාගේ ආත්ම ශක්තිය අඩාල වෙනවා විතරක් නෙමෙයි කිසිම වැඩක් කරන්න ඔයාට හරි මයින්ඩ් සෙට් එකක් නැති වෙනවා. ඒ අඳුරු මතකයන් වලට සීමාවක් තියාගන්න. ඒ කිව්වේ අතීතේ මතක් කරනවට වැඩිය තමන්ගේ ඉදිරි අනාගතය ගැන ප්ලෑන් කරන එක ගොඩක් හොඳයි. අවශ්‍ය දේවල් වලට විතරක් ඔයාගේ ශක්තියයි කාලයයි වෙන් කරන්න. අතීතය කියන්නේ ඔයාට නැගිටින්න පාඩමක් කියලා දීපු තැන. ඒ හින්දා ඒ අඳුරු අතීතේ ඔයාගේ ජීවිතේ පාඩමක් කරගෙන ඉදිරියටම යන්න. ඔයාගේ සතුට අනාගතයේදී හම්බෙනවා කියලා විශ්වාසයක් තියාගන්න. ඒ මොකද පළවෙනි තේරීම නෙවෙයි ඔයාගේ හොඳම තේරීම. ඔයාගේ පරණ මෙමරිස් එකින් එක ඩිලීට් කරලා දාන්න. Number 4. අලුත් දේවල් හොයන්න අලුත් යාළුවන්ව ඇසුරු කරන්න. ආදරයෙන් ප්‍රතික්ෂේප වීම කියන්නේ කොච්චර කනගාටුදායක දෙයක් වුණත් අපිට අපේ ජීවිතේ අලුත් දේවල් හොයන්න අවස්ථාවක් හම්බෙනවා. අපිට පුළුවන් අපිට නැති උනේ අවශ්‍ය නැති දෙයක් කියලා හිතලා ලොකු ගමනක් යන්න. ඉතින් ඒ හැම දෙයක්ම අතහැරලා අපිට අලුත් විෂයක් ඉගෙන ගන්න පුළුවන්. අපේ ජීවිතේ ඕනම දෙයකට හයියක් වෙන්න අලුත් යාළුවෝ හොයාගන්නත් පුළුවන්. ඒකෙන් අපේ කැඩිච්ච හිතට අලුත් ජීවිතයක් හම්බුණා කියලා හිතනවා විතරක් නෙවෙයි. කාලයක් යනකොට අපිට පුළුවන් වෙනවා අපි කවුද කියලා අපිටම හොඳින් තේරුම් ගන්න. ඒ වගේම විවෘතව කතා කරන්න පුළුවන් යාළුවෙක් එක්ක අපේ දේවල් බෙදා ගන්නවා කියන්නේ අපේ හිතේ තියෙන ආතතිය සෑහෙන්න අඩු කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපිට අපේ ස්ටෝරි එක ෂෙයා කරගන්න පුළුවන් කියන්නේ අපිට දැනෙන්න ගන්නවා අපි තනි වෙලා නැහැ කියන හැඟීම.
ඉතින් මෙන්න මේ විදිහට ඔයාට දුක බෙදා ගන්න ඔයාට හොඳ යාළුවෙක් ඉන්නවා කියන්නේම ඔයා ගොඩක් වාසනාවන්ත කෙනෙක්. ඒ විතරක් නෙවෙයි ඔයාගේ ඉදිරි ගමනට එයා ලොකු මඟ පෙන්වීමක් වෙන්නත් පුළුවන්. කෙනෙක් එක්ක දුක්බර ස්ටෝරි එකක් කතා කරනවා කියන්නේම ඒ කෙනාට එයාගේ මනස සුවපත් කරගන්න ඒක නිකන් බෙහෙතක් ගන්නවා වගේ තමයි. එක්සාම්පල් එකක් විදිහට ගත්තොත් එක ගමක සරල ජීවිතයක් ගත කරන සන්දු කියලා තරුණයෙක් ඉන්නවා. ඉතින් සෙරීනා කියලා මෙයාගේ හිත ගියපු රූමත් තරුණයක් ඉන්නවා. සන්දුගේ හිතේ සෙරීනා ගැන තිබුණේ ඇබ්බැහිවීම. මේ දෙන්න ගොඩක් හොඳ යාළුවෝ වගේ තමයි හිටියේ. ඉතින් එක දවසක් සන්දු එයාගේ හිතේ තිබ්බ දේ සෙරීනාට කියනවා. ඒ වෙලාවේ සෙරීනා ඔහුට කියනවා එයා හොඳ යාළුවෙක් විතරයි. ඒ වෙනකොටත් සෙරීනාගේ හිතේ වෙන කෙනෙක් ගැන ආදරයක් තියෙනවා කියලා සන්දුට කියනවා. ඉතින් ඒ සිදුවීමත් එක්ක සන්දු ගොඩක් දුක් වෙනවා. එදා ඉඳලා සන්දු එකම සින්දුවකට සීමා වෙනවා. එකම චිත්‍රපටිය ආය බලන්න සන්දු පෙළඹෙනවා. සෙරීනා ගැනම හිත කාලෙ ගෙවුවා. ඒ වෙලාවේදී එයා ගොඩක් මානසිකව වැටුණා. සන්දුට පොඩි හැකියාවක් තිබ්බා සින්දු ලියන්න. ඒ විතරක් නෙවෙයි සන්දුට හිටියා හොඳ යාළුවෙක්. ඉතින් මේ යාළුවා එක දවසක කියනවා ඔයාට ලස්සනට සින්දු ලියන්න පුළුවන් නම් ඔයාගේ දුක කොලයකට ලියලා ඒක සින්දුවක් විදිහට කියන්න කියලා. සන්දු යාළුවා කියපු විදිහටම එයාගේ දුක කොලයකට ලියනවා. ඊට පස්සේ කොලයකට ලියපු දේ සන්දු සමාජ මාධ්‍ය වලට උදාහරණයක්. ඉතින් හොඳම දේ කියන්නේ එයා නොහිතපු වෙලාවක මේ සින්දුව සමාජ මාධ්‍ය තුල කලබන්න පටන් ගන්නවා. එදා තමයි සන්දුගේ ජීවිතේ හැරවුම් ලක්ෂය. එයාගේ ජීවිත කතාව කලාවට හරවලා මිනිස්සුන්ට රස විඳින්න සැලසුවා. එදා ඉඳලා මිනිස්සු එයා වැළඳ ගන්න පටන් ගත්තා. මේ සිදුවීමත් එක්ක සන්දුට අවස්ථාවක් ලැබෙනවා මාධ්‍ය සාකච්ඡාවකට සහභාගී වෙන්න. ඒ වෙලාවේ සන්දු කියනවා සෙරීනා එදා එයාව ප්‍රතික්ෂේප නොකරනම් එයා මේ වගේ සින්දුවක් සමාජ මාධ්‍යයට මුදා හරින්නේ නැහැ. ඒ වගේම මෙච්චර දුර ගමනක් එයාට එන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ කියලා. ඕකේ අපිට දෙයක් අහිමි වෙනවා නම් ඊට වඩා දහස් ගුණයකින් අපිට දේවල් හම්බෙනවා කියලා අපි ඔළුවේ තියාගන්න ඕනේ. සන්දු වගේ ආදරෙන් ප්‍රතික්ෂේප වෙලා තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්න පුද්ගලයෙක් බවට පත් වෙන්න. ඕකේ good advice. ඉනගෙන මම හිතුවේ මහවසක හෙළදිපේ මුතුයට හැර යමි දවසක මුතුයට නැති උනේ පෙරේත